දයාසිරි මහත්තයා එහෙම කන් දෙILLා නැද්ද එතුමලා ඉන්නවද දයාසිරි මහත්තයා ඉන්නවද ඉන්නවා දමිතට මොකද උනේ දමිතට මොකද තේම ලොකු ප්‍රශ්නයක් වුණා අපේ පක්ෂයේ තියෙනවා එහෙමද එයාට කන් දෙILLාන අවස්ථාව තියෙනවද මොකෝ ඔව් මම ඉතින් ඔව් රක්ත තුමිය මං හිතන්නේ සන්දේ ඉල්ලන්න බලාපොරොත්තු වෙනවා නම් අපි දේවීමේදී අපි අර දිස්ත්‍රික්කයට ප්‍රමුඛත්වයක් ලබලා දුන්නා ඒක තමයි අපි ක්‍රියාත්මක කරපු ප්‍රතිපත්ති ඒකට අරගලයක් අරගලයක් කළා තරුණයෝ සහ මෙරටේ ජනතාව වෙනසක් ඉල්ලුවා සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලුවා 225 එපා කිව්වා මේ වෙන විට ඡන්දයේ ඉස්සල්ලාම 25ක් 50ක් විතර එළියට ගිහිලා තියෙනවා 225 තුනක් එපා කිව්ව 225 තුනක් දැන් ජනාධිපති අගමැති ආණ්ඩුවයි වරප්‍රසාද සියල්ල ලබා ගත්තොත් මේ තමයි ඔය ජනාධිපති අගමැතිව ඉන්න ඇමති ඒගොල්ල වාහන ජත්තා ඒගොල්ල මහින්දානේ පර්මිට් මේ අඩිග් ගත්තා පාර්ලිමේන්තු භෝජනාගාරයෙන් කෑමක් කෑවා අපි ඉතින් බොහොම කැමති ඒවා මේ රට අරුබුදේ කියන වෙලාවේ යන අත්දැනවන තාම ආණ්ඩුවේකට පියවර ගන්නන්නේ තාම නායකතුමා ඉන්නේ අගමැති ධූරය ගන්න බලාපොරොත්තු වෙමුද නැති දිනුවම ලැබෙන්නේ අගමැති ධූරේ ඒ කියන්නේ බලාපොරොත්තුව තියෙනවා බලාපොරොත්තු නැතුව සටන් කරනවද විපක්ෂයේ බහුතර බලය තියෙනවා ඒ අනුව මැතිවරණය ක්‍රියාත්මක වෙයි. නමුත් ඒ වෙලාවේ කණිඩු කණ්ඩායම වෙනම බෙදියා ජනරජ සම්දානේ වෙනම ඉන්නේ ඒකට බෙදියා නිමිලියන්නේ. බෙදෙන්නේ. බෙදিলা නෑ දෙමළ සම්දානේ තරින් මිලුවයි වෙලයි. සමහර අය ගව කරා සමහර අය ගව කරේ නෑ. ඉතින් ජනාධිපති වර්ණ එකයි මැතිවරණ එකයි සාමාන්‍ය මේක හැසිරෙන්නේ වෙනස් විදිහට. ඒක අද මේ මැතිවරණ නෑ නිතිය වගේ තේමයි. එතුමාට එතුමාට ලොකිය කිව්වේ පාර්ලි කම්පි කරනවක අපිට කියන්නකො දැන් ඔබතුමාලගේ නායකතුමාට දැන් අගමැති ධූරය ගන්න උත්සාහයක් තියෙනවා සහ මේ ඒකම බලාපොරොත්තු වෙනවා. හැබැයි රනිල් මහත්තයත් එක්ක එතුමාට අගමැති ධූරයෙන් කටයුතු කරන්න අවස්ථාව තිබිද්දි ඇයි එතුමා මග හැරියේ? එතුමා ඒ වෙලාවේ කිව්වා මං ඡන්දයෙන් එන්න ඕන. පිටිපස්සේ දොරෙන් මං එන්න ඕනේ නැහැ. මේ රට එළවපු මේ රටේ ලංකොලොත්භාවයට වගකියන්න ඕන. දූෂිතෝත් එක්ක මං ආණ්ඩු කරන්න කැමති නැහැ. දැන් මම හිතන්නේ ඒක ප්‍රතිඵල අපි දැක්කනේ. ඒ ප්‍රතිඵල අපි දැක්කා. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට කොහොම ඡන්ද දුන්නේ, කොහොට්ටුවට කොහොම ඡන්ද දුන්නේ, ඒ දූෂිත අයට කොහොම ජනතාව ප්‍රතිචාර දැක්වේ කියලා අපි දැක්කා. අද තමයි දොරෙන් පස්සේ කී දෙනෙක් පාරට බහිදායි ඔබලතුමාට විරුද්ධ. ඔය දෙකේ එහෙම එහෙම බහින්නේ හේතුවක් නැහැ. දැන් බහින්නේ ආණ්ඩුවට විරුද්ධව ගොඩක්. අපි දැක්කා ඊයේ පෙරේදත් මම දැක්කා දෙමව්පියෝ ළමයින්ගේ ශිෂ්‍යත්ව වැරදිලක් සම්බන්ධ වෙන්නේ ඊට පස්සේ. දැන් ඊයේතර එක්කෙනෙක් කෑක ගහ ගියානේ මට මේ මම ආසන සංවිධායක මට අවස්ථාව දුන්නේ බලන්නකෝ මේවා හින ගන්න වැඩ කිකියේ මේ අර මේ නාම යෝජනා දීපු තැනදී මේ කෑක ගහ ගියේ. එතකොට මෙමයයි ආසන සංවිධායකරු වැඩ නොකරපු ආසන සංවිධායක පොඩ්ඩක් වෙනස් කරා. ඒකම අපිට ඉල්ලුවා අලුතෙන් අලුත් පූර්වවල ටිකක් ඉල්ලුවා. අපි ඒක ඉදිරිපත් කළා. ඒ කියන්නේ ජයග්‍රහණ ස්ථිරයි. අනිවාර්යෙන් තරම් කරන්නේ ජයග්‍රහණ කරන්නේ. හරි ජය වේවා.